ලස්සනම ලස්සන නිර්මාණයක් හැදුණු හැටි බලන්න අදත් අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණයක් අපෙන් ඕඩර් කරලා ගන්නත්. ඔන්න ඉතින් අද මම හදන්න යන්නේ බුදු සරණයි කියන ෂැඩෝ බොක්ස් එක. ඉතින් මේ වගේ නිර්මාණයක් අලුතෙන් ගෙදරකට පදිංචි වෙන කෙනෙකුට, අලුතෙන් ව්‍යාපාරික ස්ථානයක් පටන් ගන්නකොට ඒ වගේ කෙනෙකුට දෙන්න හොඳම තෑග්ගක්. ඉතින් බුදු සරණයි කියලා විතරක් නෙමෙයි, මෙම නිවසට බුදු සරණයි, මෙම වෙළඳ සැලට බුදු සරණයි, තෙරුවන් සරණයි, දෙවි පිහිටයි ඒ වගේ ඕනම වචනයක් දාලා අපිට කියලා ලස්සනම ලස්සන ෂැඩෝ බොක්ස් එකක් කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඕනෑම ගාථා පාඨයක් ඇතුළත් කරලත් මෙම ෂැඩෝ බොක්ස් කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒක ඉතින් ඔයාලගේ කැමැත්ත අනුව අපි කස්ටමයිස් කරලා දෙන්න සූදානමින් ඉන්නවා. මේ සිංහල අකුරු ඔයාලා කැමති ඕනෑම කලර් එකකින් හදාගන්න පුළුවන්. අපි මේ ෂැඩෝ බොක්ස් එකට ෆෙයරි ලයිට් එකතු කරන නිසා රාත්‍රී කාලයේදී වුණත් මේ නිර්මාණ ඉතා පැහැදිලිව ලස්සනට පේනවා. ඉතින් මේ වගේ නිර්මාණයක් ගෙදරක, කාර්යාලයේ, වෙළඳ සැලේ ඒ වගේ ස්ථානවල අලංකාරයට වගේම ආශිර්වාද එකතු කරගන්නත් ගොඩක් වැදගත්. ඉතින් ඔයාලට පුළුවන් මිනෝ ක්‍රාෆ්ට් අපේ WhatsApp එක පැත්තට ආවොත් මේ වගේ නිර්මාණයකට ලස්සනම ලස්සන ඕඩර් එකක් දෙන්න. අපේ WhatsApp number එක තමයි 076 58 08 212. ඒ වගේම අපිට ඉන්බොක්ස් හරහාත් ඕඩර්ස් බාර දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕන මිනෝ ක්‍රාෆ්ට් අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඉදිරියේදී ලස්සන ලස්සන නිර්මාණ ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් අපේ මේ නිර්මාණය ගැන ඔයාගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් කෙනෙකුට දකින්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. Thank you so much ඔයාලා හැමෝටම.